Hi guys, my YouTube channel. අද අපි ව්ලොග් එකෙන් කතා කරන්නේ ජපානයේ ලංකාවේ විදියට ගන්න පුළුවන් ඩ්‍රින්ක් එකක් ගැන. අපි ඩ්‍රින්ක් එක මොකද්ද කියලා ගිහිල්ලා බලමු. අපි දැන් ඇවිල්ලා ඉන්නේ ජපානයේ තියෙන කොම්බිනි එක කියන්නේ පොඩි සුපර් කියන්නේ සුපර් මාකට් එකක් වගේ. ජපානයේ පොඩි පොඩි දේවල් කියන්නේ හැමදේම තියෙනවා මේ වගේ. කොම්බිනි කියලා තමයි අපි කියන්නේ. මං දැන් ඔයාලට පෙන්නන්නම් මොකක්ද ඩ්‍රින්ක් එක කියලා. මම ඔයාලට අද පෙන්නන්නේ තැඹිලි වතුර එකක්. මේකේ නම පොකරි ස්වෙට්. මිල වෙන්නේ යෙන් 162ක් පමණ, ලොකු ගාණක් වෙන්නේ නෑ. මේ දවස්වල රස්නේ හින්දා ගොඩක් අයට මේක වැදගත් වෙනවා. මෙන්න මේක තමයි බොටල් එක. මේක කොම්බිනි වල විතරක් නෙමෙයි සුපර් මාකට් වෙන්ඩින් මැෂින් වලත් ගන්න තියෙනවා. ඒ වගේත් try කරලා බලන්න ජපානයේ ඉන්න අය. බයි බයි, අලුත් එකකින් නැවත හමු වෙමු.